පලිවැට තියෙන්නේ අපේ මේ ළඟ ගෙදරක් තියෙනවා, අපේ මාමණ්ඩලයා ගෙදර. ඒ ගෙදර ඉඳලා තමයි අපි මේ අරන් එන්නේ. ඒ තමයි ආරක්ෂාවට තියලා තියෙන්නේ. ඊට පස්සේ අපි ට්‍රැක්ටරයකින් ඒ බඩු ටික මෙහෙතට ගේනවා. වැටට පොටවල් තුනක් දානවා අපි. මේ වෙල් යාය වටේම ඔය විදිහෙම යනවා. ගිහිල්ලා ඉවර වෙලා තමයි මෙතන අර මේ සප්ලයි දෙන්නේ. සම්පූර්ණ වැඩ ඉවර කරන්නේ. අපි අලිත් එක්ක ගොඩාක් සම්බන්ධයි. මොකද අපිට කරදරයක් නෑ දැන් මේ වැට හැදුනෙන් පස්සේ. අපි මේ කතා කරනකොට පවා ඒ උන් මැග ඇරලා යනවා. අපිට කරදර කරන්න එන්නේ නෑ. අපේ ගොවිතැන් කටයුතු අපි කරගෙන යනවා. එයාලත් අපිට කරදරයක් නැතුව ළඟට ඇවිල්ලා අපි ගැනත් හොයලා බලලා යන විදිහටම යනවා ඉතින්. අපි අලි අතරේ මේ ලොකු සම්බන්ධතාවයකුත් තියෙනවා.